ගොඩක් සාරම් පිළිගන්නවා ගෲප් මගේ YouTube channel එක එකතු වෙනකොට හැම දිනෙකම ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරන ලස්සන කොල්ල YouTube එකේ shorts කියලා option එකක් තියෙනවා දැකලා ඇති ළඟදී update එකකින් ආවේ TikTok videos එතකොට mobile එකෙන් කරන videos එතකොට shorts වගේ දේවල් කොහොමද අපි Adobe Premiere software එක use කරලා හදන්නේ කියලා තමයි කතා කරන්න ලස්සන ඉතින් Premiere software එකේ අපිට default option එක නෑ open කරනකොට කෙලින්ම short කියලා option එකක් දෙන්න ඒ කියන්නේ එහෙම දෙන්න හැබැයි film mode ඒ වගේ වෙන නම් වෙනම තියෙන option එක මාරු කරන්න. ඉතින් අපි කොහොමද අපේ Premiere software එක use කරලා කොහොමද short video එකක් TikTok video එකක් හදාගන්නේ කියලා තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. එහෙනම් වැඩි දෙයක් ගන්න නැතුව යමු අද tutorial එකට. සුපරපදයෙන් වීඩියෝ එකක් හොස් කරන මම AD වික්‍රමනාගේ. ඉතින් මම මේ විදිහට අපේ Adobe Premiere Pro software එක open කරගෙන දෙනකොට බලා ගන්න පුළුවන් මේ විදිහට. right මම මේක project panel එක project panel එකට right click කරනවා මම මෙන්න මේ විදිහට මේ space එකේ ඊට පස්සේ මම new item වලට ගිහලා මෙතන sequence කියන එකට එක සැරයක් press කරනවා ඊට පස්සේ අපි මෙතනදී sequence settings වල අපි වෙනද use කරේ මෙන්න මෙතන තියෙන HDV කියන එක ඉතින් අපි මෙතනදී අද digital වේන්ඩෝ මොලේ පොඩ දන්නේ නැද්ද දාම් වෙනවා ඩූම් වෙනවා තංගාල වැඩදෙනකොට කියන්න ඕන සහෝදරි கூட வாழ வேண்டும் digital SLR එක තමයි තෝරගන්න ඕනේ digital SLR එක තෝරගෙන මෙතන 1080p එතකොට 480p 720p විදිහට ඔප්ෂන් තුනක් බලන්න පුළුවන් මෙතන 1080p කියන එකට එක සැරයක් ප්‍රෙස් කරලා මෙතන DSLR බලන්න පුළුවන් අපිට ඔප්ෂන් තුනක් 1080p මෙතන 30 කියන එක දීලා sequence එකට කැමති නමක් දෙනවා නම් දෙන්න මම මේ විදිහට short කියලා දෙනවා short template right ඊට පස්සේ මෙතන මේක බලන්න පුළුවන් මෙතන settings කියලා එකක් මම මේ settings වලට යනවා settings වල ආවම පස්සේ මෙතන frame size එක horizontal and vertical ඔයගොල්ලෝ බලන්න පුළුවන් 16යි 9 තියෙන්නේ මම මෙතන අගය වෙනස් කරගන්නවා මෙන්න මේ විදිහට 1080p දෙනවා මම horizontal එක ඊට පස්සේ vertical එක 1920ක් දෙනවා right ඊට පස්සේ බලන්න පුළුවන් මේ විදිහට 9යි 16 එන්න ඕනේ අපි කලින් තිබ්බේ 16 නම ආයෙක වෙන්න ඕනේ 9යි 16 එන්න ඕනේ right ඊට පස්සේ මම මේක okay කරගන්නවා right okay කරගෙන මම මෙතන normal sample image එකක් add කරගෙන තියෙනවා මම මෙන්න මේක විදිහට drag කරගෙන අපේ timeline එකට ඇවිල්ලා මම මෙන්න මේක මේ විදිහට resize කරගන්නවා ඊට පස්සේ මම මේ image එක උඩ එක සැරයක් press කරලා effect control වලට ඇවිල්ලා effect control නැත්තම් ඔයාලට ගන්න තියෙනවා ආන window වල effect control වලට දීලා තියාගන්න right ඊට පස්සේ මම මේ විදිහට scale එක මේකේ හදා ගන්නවා මෙන්න මේකේ size එකට frame එකට fit වෙන්න right ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ විදිහට මේ විදිහට අපේ short type එකේ short screen එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ විදිහට මෙන්න මේ size එක යන්නේ 9යි 16 ඉතින් මේක ෆිල්ම් මෝඩ් එහෙම ඒ softwares වල ඔයගොල්ලන්ට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් ඕපන් කරනකොටම project එක create කරන්න 16යි 9ද 9යි 16ද 1යි 1ද ඒ විදිහට බලා ගන්න option එකක් වෙනම තියෙනවා. ඉතින් Premiere software එක අපිට සිද්ධ වෙනවා පොඩ්ඩක් sequence එකක් වෙනම create කරගන්න. sequence කියලා මේ විදිහට කරගන්න වෙනවා. ඉතින් සාමාන්‍ය වීඩියෝ එකක් කරනවා නම් ඔයගොල්ලෝ HDV තමයි use කරන්නේ. මම අමයිසම 1080p use කරන HDV වල එතකොට short හදන්න DSLR එකේ අපි 1080p තමයි use කරන්නේ right ඉතින් මේනකොට මම TikTok channel එකක් කරනවා Mr. Miles කියලා TikTok එකේ search කරන් බලන්න පුළුවන් ඉතින් ඒකට දාන videos එහෙම මම ගොඩක් දුරට film එක use කරන්නේ නැහැ හැබැයි සමහර වෙලාවට මම ඒක use කරන වෙලාවලුත් තියෙනවා හැබැයි මට film එකට තරම් Premiere Pro තරම් film එකට set නැහැ. ඉතින් මේකේ වැඩ කරගන්න ලේසි වුණාට Premiere Pro එකෙන් වැඩ කළා වෙන්නේ නැති. මට film එකේ ගොඩක් වැඩ කරගන්න අමාරුයි දැන් කොහොම හරි අද වීඩියෝ එකට මේ වීඩියෝ එක කොහොමද අපි short හදන්නේ කියලා කියලා දුන්නා. ඉතින් ඔයාලට බලන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක share කරන්න වීඩියෝ එක කැමති නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. එහෙනම් ඉතින් මම අදට sign out කරනවා ඔයගොල්ලෝ හැමදෙනාටම සුබ දවසක් subscribe කරලා නැත්නම් දැම්ම පාල් දිනකට පාට subscribe button එක press කරන්නත් අමතක කරන්න එපා.